Since 2019. මේක 25 වෙනි outlet එක. Here we are back on track. ගොඩක් පොලිසියෙන් ප්‍රශ්න තිබ්බා. රෙස්ටොරන්ට් ෆීල්ඩ් එකේ උඩටම එන ගමන් තියෙන. We have mastered the art. මේක ෆුඩ් ට්‍රක් එකකින් පටන් ගත්ත දෙයක්. From sweaty t-shirts to burning the hand. Easter attack එක අපි ෆේස් කරා. COVID-19 මේක ට්‍රැඩිෂන් එකක්. කස්ටමර් සැටිස්ෆයි වෙන 100%. මගේ පරණ විෂන් එකක්. Sri Lanka will rain crepes සෙල්ලම් කරන්න පුළුවන්. Clothing showrooms වලත් තියෙනවා. Thank you very much. මේක ලංකාවෙන්ම වස්තුවක්. Nishan, welcome to the party, welcome to the family. මේ outlet එක අපි focus කරලා තියෙන්නේ all the segments. කොහොම හරි match එක ගැහුවා අපි. හා. වෙලාව 10:40යි. ක්‍රේප් රන කිරිබත් ගොඩ එකට ඇවිල්ලා ඉන්නේ. සයිනේජ් ටික හරි කතා වුණා විදියට all set to go. Garbage එක අයින් කරන්න ඕනේ. අද උදේම ඩේ එක පටන් ගත්තා. ගොඩක් වැඩවල් තිබ්බා. Multi flavors of work. දැන් ඇවිල්ලා ඉන්නේ කිරිබත්ගොඩ ලොකේෂන් එකට. එන්න යමු ඇතුළට කොහොමද තියෙන්නේ කියලා බලන්න. Come in, come in. ඔක්කොම කොහොමද යන්නේ? වැඩ කොහොමද යන්නේ? All ready? මේ outlet opening එකේ experience එක කොහොමද? ගොඩක් ඩෙවලොප් කරලා තියෙනවා නේ. අපි යම් දෙයක් කරොත් අර පරණ විදියම ඉන්න පුළුවන්. හැබැයි අපි ඒක කරන්නේ නෑනේ. වෙනස් කරලා තියෙනවා, ගොඩක් වෙනස් කරලා තියෙනවා. සයිනේජ් ඉඳලා කස්ටමර් ටච් පොයින්ට්ස් මාර එන්හෑන්ස් කරලා තියෙන්නේ. සෝ හොඳ එක්ස්පීරියන්ස් එකක් දෙන්න පුළුවන්. මේක තමයි අපේ අලුත්ම බෙවරේජ් මෙනියු එක. මේකත් ලස්සනට අපි කරලා තියෙනවා. ඩිසිෂන් මේකින් එකට කස්ටමර් කෙනෙක්ට මාර ලේසි වෙයි මෙතනට. එන්න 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 එන්න. කොහොමද? කොහොමද එක්ස්පීරියන්ස් එක මේ අවුට්ලට් එක? අපි අනිත් අවුට්ලට් එක කම්පෙයාර් කරද්දි අපි දැන් රෙස්ටොරන්ට් ෆීල්ඩ් එකේ උඩටම එන ගමන් තියෙන. ඒ කියන්නේ මාර ස්ටෑන්ඩඩ් ගොඩක් අපි ෆලෝ කරනවා. ඒත් එක්කම අපි කස්ටමර් සර්විස් එක පැත්තෙන් ඒවත් ෆලෝ කරගෙන දැන් අපි මේකේ ප්ලේ ඒරියා එක තියෙන විදිහට අනිවාර්යෙන්ම ගොඩක් හොඳ කස්ටමර් සර්විස් එකක් අපිට දෙන්න පුළුවන්. එන කස්ටමර් අනිවාර්යෙන් සැටිස්ෆයි වෙලා තමයි යන්නේ 100%. අනිත් ලොකේෂන්ස් අපි හැදුවනේ. දැන් ඔයා වත්තල අවුට්ලට් එකේ තමයි හිටියේ. දැන් මේ අවුට්ලට් එකේ මොනවාද වෙනස? ඩිසයින් එකෙන් අපිට පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද මොනවාද ඔයගොල්ලන්ට හිතන විදිය? ඒක තමයි සර්. දැන් අපේ කස්ටමර් බේස් එකට අලුත්ම එක්ස්පීරියන්ස් එකක් සර්. නෝමලි ගත්තොත් අපේ ඩයිනින් එකේ ඉඳන්ම ගාඩන් කන්සෙප්ට් එක ගිහින් තියෙනවා. ඊට අමතරව ඩයිනින් ටේබල්ස් එකේ පවා ලොකු වෙනසක් තියෙනවා සර්. ඒක අනිවාර්යයෙන්ම අලුත් එක්ස්පීරියන්ස් එකක් වෙනවා කස්ටමර්ට. කස්ටමර් සැටිස්ෆයි වෙනවා 100%. Thank you very much. ඔයගොල්ලන් ගොඩක් එෆර්ට් එක දාලා තියෙනවා. ලස්සනට ඇවිල්ලා තියෙනවා. වැඩේ ඔක්කොම වෙලාවට හරි. So 14th opening එක නේ. හරි super. Go on. It's not an easy task to put out a show like this. From designing to bringing this to life, executing the whole thing without any designers, without any assistance, I would say, from a technical designer. So what we do is we have mastered the art of exactly wanting certain things in our way. So we put it into a document and then bring this to life. Obviously, we draw inspiration from Pinterest and whatnot. We had to use our colors, a little bit of green here. So what we did this time for a change was we brought in the comfort seating. We also used the lighting in a way that it's not too much on the face. It's very composed. People can come, enjoy, and it's a very vibrant effect, but still a mid-tone effect. More space for people to come enjoy the crepes, enjoy our beverage range as well. So this was a dream come true for me. අපි හැම වෙලේම outlet එකක් බිල්ඩ් කරනකොට මම මගේ මල්ලිලාට කියනවා එක දවසක් හරි අපි මේ වගේ ලස්සන outlet එකක් බිල්ඩ් කරන්න ඕනේ කස්ටමර්ස්ලාට වෙනස්ම විදිය එක්ස්පීරියන්ස් එකක් දෙන්න. මේ වගේ සෙටප් එකකුත් මගේ පරණ විෂන් එකක්. මේ වගේ පාටකට මේකට කියන්නේ ටෙරාසෝ ෆිනිෂ්. අපේ ඇක්සසරීස් තියන්න මේවා හදලා තියෙනවා. ස්ටෝරේජ් එක ස්ටොක්ස් ටිකයි ඒ ඔක්කොමට ඩෙසිග්නේටඩ් ස්පොට්ස්, මැනේජර් රූම්. So ගොඩක් දේවල් අපි මේ අවුට්ලට් එකේ අපි ටෙස්ට් කරලා තියෙනවා and ලස්සනට ඇවිල්ලා තියෙනවා and මගේ ආසම ෆ්‍රේම්ස් ටික මේ ඇවිල්ලා තියෙන්නේ අපේ පරණ ෆුඩ් ට්‍රක් එක. ගොඩක් පොලිසියෙන් ප්‍රශ්න තිබ්බා. හැබැයි රූල්ස් ටික ෆලෝ කරගෙන කොහොම හරි මැච් එක ගැව්වා අපි. මේක තමයි ස්ටෝරි එක පල්ලෙහා පැත්තේ. And if you come upstairs,. My favorite illustrations. මේ characters හතරම ඉස්සරහට අපි gamify කරන්න යන characters හතරම දැන්ම අපි පෙන්නනවා. Characters 1 2 3 4 and පස්වෙනි එක්කෙනත් ඉන්නවා මෙතනට. මේක kids play area එක. අපි වැඩියෙන්ම මේ පැත්තේ plan කරලා තියෙන්නේ කලර්ස් ටික ගත්තොත් මේක ඇවිල්ලා ටයිටේනියම් ෆිනිෂ් එකක් සහ මේක ක්‍රේප්‍රාන ප්‍රයිමරි කලර් එක. ෆ්ලෝටිං ලයිට් බෝඩ් එකක් දාලා තියෙන්නේ ඩිම් ඉෆෙක්ට් එකක් ගන්න. Couples, singles, families, anyone can come and enjoy crepes. And අම්මලා තාත්තලා ඔයගොල්ලන්ගේ පොඩි කට්ටියවත් අරන් එන්න පුළුවන්. ඔයගොල්ලන්ට ක්‍රේප්ස් එක කාලා ළමයින්ට සෙල්ලම් කරන්න පුළුවන්. බෝල් පිට් එක තියෙනවා එතනට. මේ ක්ලයිම්බින් එකකුත් තියෙනවා කිඩ්ස්ලාට. ඇටෙන්ෂන් ටු ඩීටේල් ගොඩක් අපි මේකට දීලා තියෙනවා. හොඳ එක්ස්පීරියන්ස් එකක් දෙන්න කට්ටියට. අපේ සෙග්මන්ට් එක ගත්තොත් මේ අවුට්ලට් එක අපි ෆෝකස් කරලා තියෙන්නේ all the segments technically. Single to family, from kids, everyone can come and enjoy the crepes because ඉස්සර අපේ අවුට්ලට්ස් ටික ගත්තා නම් අපේ මොඩල්ස් ටික මාර ලීන් එක විදියට තිබ්බේ because ඒක පොඩි අවුට්ලට්ස්, කැපෙක්ස් එකයි ඔපෙක්ස් එකයි මාර අඩුවට තිබ්බේ and එතනට තිබ්බේ අපේ ප්‍රොඩක්ට් එක ඉක්මනට දාන්න එළියට. ඒ ස්ට්‍රැටජි එක ඒ වෙලාවේ අපිට මාර යූස්ෆුල් වුණා. පස්සේ අපිට තේරුණා අපේ සේල්ස් ටික වැඩි කරගන්න ඕනේ නම් බ්‍රෝඩර් සෙග්මන්ට් එකට කේටර් කරන්න ඕනේ. And customers ගොඩක් ඉල්ලුවා ස්පේස් එක ඒගොල්ලන්ට ක්‍රේප්ස් එක එන්ජොයි කරන්න, පොඩක් කන්වර්සේෂන්ස් ටිකක් කරගන්න. ඒ වගේ ගොඩක් අපිට ෆීඩ්බැක් ආවා. සෝ අපි හිතුවා ඉස්සරහට යන වෙලාවේ අපේ මොඩල්ස් ටික තව එක්ස්ප්ලෝර් කරමු කියලා. From smaller outlets to large outlets. Malls වලත් ඉන්නවා, clothing showrooms වලත් ඉන්නවා. So ඒවා ඔක්කොම අපි ගොඩාක්ම decisions ගත්තේ customers ලාගේ requirements තිබ්බ නිසා. Plus අපිට අර segment එක tap in කරන්න ඕනේ කියලා. So I hope this will turn out to be the best of the decisions that we've made since 2019. අපි outlets 25ක් open කරලා තියෙනවා. මේක 25 වෙනි outlet එක. Fingers crossed. I hope it'll be a blast from the day one, like all the other outlets that we've opened. මම thanks කරන්න ඕනේ මේ journey එකට support කරපු ගොඩක් කට්ටිය මගේ මල්ලිලා, families, friends, whoever have spoken good about us, customers and well wishers. Thank you very much. There will be times that your support would not be shown in front, but behind my back, obviously, you all would have spoken good about my brand, even promoted Crepe Runner. So thank you very much and share some love. අපි මේක food truck එකකින් පටන් ගත්ත දෙයක්. අමාරුවෙන් මේක ගොඩ දාපු දෙයක්. Easter attack එක අපි face කරා, COVID-19, පස්සේ lockdowns, economic crisis. අපිට කවදාවත් අපේ කට්ටිය සැලෙන්න දුන්නේ නෑ. ලාංකිකයන් හැම වෙලේම අපිට සපෝට් එක දීලා දීලා මේ මට්ටමට අපි අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක ලංකාවෙන්ම වස්තුවක්. අපි කියන්නේ මේක ශ්‍රී ලංකන් බ්‍රෑන්ඩ් එකක්. අපි මෝල්ඩිව්ස් වල අරන් ගිහිලා තියෙනවා, අපි ඉන්දියාවට අරන් ගිහිලා තියෙනවා, කටාර් වල, ඒ වගේ ගොඩක් රටවල් වල අපි ක්‍රේප් රනර් බ්‍රෑන්ඩ් එක අරන් ගිහිලා තියෙනවා. හැම වෙලේම අපි ප්‍රොමෝට් කරන වෙලාවේ අපි කියන්නේ මේක ශ්‍රී ලාංකික බ්‍රෑන්ඩ් එකක්. So support කරන්න ගොඩක් දේවල් තියෙනවා අපිට කරන්න. මගේ ටාගට් එක තියෙන්නේ ලංකාවේ අවුට්ලට්ස් 100ක් ඕපන් කරන්න. Hopefully it will happen. මේ අවුරුද්දට අවුට්ලට් 20ක් ඕපන් කරන්න තියෙනවා. So support කරන්න. එච්චරයි අපි කියන්න තියෙන්නේ. මේ එපිසෝඩ් එකේ මම ගොඩක් ප්‍රැක්ටිකල් දේවල් සහ රෙන්ටල් ඩීල් එකක් කොහොමද ඉවර කරන්නේ, පස්සේ කොහොමද behind the scenes ටික උනේ කියලා පෙන්නලා තියෙනවා. ප්ලස් මගේ අනිත් එපිසෝඩ්ස් වල මම පෙන්නලා තියෙන්නේ ස්ට්‍රක්චර්ස් වල කොහොමද ෆිට් ඔන්ස් වෙන්නේ, ඒ වගේ ගොඩක් දේවල් අපි පෙන්නලා තියෙනවා. ඩිසයින් එක වෙනකන් කොහොමද අවුට්ලට්ස් ටික හැදෙන්නේ, මේ වගේ ගොඩක් දේවල් එක්ක තව ක්වෙස්චන්ස් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන්ස් වල දාන්න, ටොපික්ස් තියෙනවා නම් කතා කරන්න, ඒක ගැනත් දාන්න. මගේ ඇබිලිටි එක අනුව, වෙලාව අනුව I will make sure that I will create content on those topics and those areas to share whatever I can. මේක ට්‍රැඩිෂන් එකක්. අවුට්ලට් එක ඕපන් කරන්න කලින්, ටෙස්ට් රන් එක කරන්න කලින් අපි තව මයිල්ඩ් ටෙස්ට් රන් කියලා එකක් තියෙනවා. ඒකේ අපි ක්‍රේප් එක හදලා කනවා. So this is the first crepe. Same taste, same texture, nothing has changed and nothing will change. කෑම කියන්නේ මාර කොම්ප්ලිකේටඩ් දෙයක්. හයිජීන් එක බලන්න ඕනේ, සෝසිං එක බලන්න ඕනේ, and හැම වෙලේම අවైలබිලිටි එකත් තියාගන්න ඕනේ. ප්ලස් ප්‍රයිසිං එක වෙනස් වෙන්නේ නැතුව විදියට සප්ලයි චේන් එක හදා ගන්න ඕනේ. ඒ කියන්නේ අපි රෝ මැටීරියල්ස් ගොඩක් යූස් කරනවා. එක එක වෙලාවේ එක එක සප්ලයිස් දෙන කට්ටිය ප්‍රයිසස් මාරු කරනවා තමන්ගේ ඉම්පෝට්ස් ඉෂුස් නිසා සහ ලෝකල් එන්වයරන්මන්ට් මැක්‍රෝස් වල තියෙන ප්‍රශ්න නිසා. බට් අපි හැම වෙලේම ප්‍රයිස් එක මාරු කරන්න ගියොත් අපිට ප්‍රශ්නයක් ඒ. සෝ අපි හැම වෙලේම බලන්නේ ස්ටෑන්ඩඩයිස් අප්‍රෝච් එකක් ගන්න, ක්වොලිටි, ප්‍රයිස් ඔක්කොම ගොඩක් ප්ලෑන් කර කර තමයි මේවා කරන්නේ. සෝ මම මේක කන වෙලාවේ මට ෆ්ලේවර් එකක් විතරක් දැනෙන්නේ නෑ. අර හෝල් ස්ටෝරි එකම මගේ ඔළුවට වදිනවා. ක්‍රෙප් එක නම් මරු මචං. I love it. I just love it. මේක නියුටෙලා කැඩ්බරි නේ. සමත් බලාගෙනම ඉන්නවා. හරි සමත් ඔයාලට දෙන්නම්. It's 14th Valentine's Day and it's a great morning. The sun is out and we are out as well to open our 25th branch in Kiribathgoda. Tons of effort being put, and as usual, we got home back 11 p.m. to 12 p.m. last night, had our dinner, did all that, and when we went to bed it was almost 2 to 3:30 a.m. Here we are back on track, excited to do the proceedings. Kiribathgoda is a franchise location, and we are set to open another 7 locations in another 45 days. So exciting times as usual. Let's see how the opening goes. So Mr. and Mrs. line up. Yes. Please go for it. Do the proceedings. All right. Bismillah. Yeah, go for it, go for it. Let's go, let's go, let's go. Right. So officially, welcome. Crepe Runner. Thank you, thank you. Amazing, amazing. You guys have done a good job with this. Thank you very much. Thank you. All right, let's do the proceedings. One cap and one milk chocolate crepe. All right, thank you everyone for coming. Nishan, welcome to the party, welcome to the family. I officially welcome you. What started as a food truck way back in 2019, Irshad, our general manager, obviously has seen everything in and out, from sweaty t-shirts to burning the hands inside a food truck. We've come this far because one thing we did great is we never became comfortable. We kept iterating 1,000 times, always, no matter what. We won awards, we always came back and wanted to give something way better than what we have done in the past. And that's something that has embedded in ourselves, and we will always strive for greatness. On that process, we'll keep getting better and better and better. Keep the ball moving. Wish us the best for the future, and Sri Lanka will rain crepes. Like I always say, we have 25 outlets and we will reach the 100 mark. And thank you everyone. Some efforts might be seen in forefront, but it will be behind the scenes. But I wholeheartedly thank everyone for coming today and putting a great show. Let's keep it rolling.